දැන් කීයක් විතර දවසට හොයනවද? මං හොයනවා මල්ලි රුපියල් 800ක් 1000ක් තමයි. 5000ක් 6000ක් හොයනවා වුණොත් ඉන්නේ මෙහෙම. මගේ ජීවිත good life, my life no brake, no petrol, no diesel, no motor, my control brake, my life good life. Sri Lanka man, stone man, very happy, understand? Thank you very much. Thank you. ඒ කොහෙද බං යන්නේ? ඒ තාත්තා මාව ගෙදරින් එළෙව්වා බං. උඹලා ගෙදර නතර වෙන්නද? ඇයි උඹ මොකද තාත්තට කිව්වේ? එයාගේ අම්මා කරපු හැටි, එයාගේ තාත්තා කරපු හැටි කවුරුත් කියන්නේ නෑ මං කරපු හැටි. එයා රෑ පාඩම් කරේ කුප්පි ලාම්පුවෙන් කිව්වේ. ඉතින් උඹ මොකද කිව්වේ? ඉතින් මං ඇහුවා දවල් වෙලාවේ පොල් ගෑවද කියලා. ඒ විභාගෙත් ළඟයි බං. පාඩම් කරන්නේ නැද්ද? පිස්සුද බං? අපි පාඩම් කරලා විභාග ලිව්වේ උන්ද? මේකත් ඔහෙ ලියලා දාමු. අඩෝ මට ගැම්මටම W තුනයි බං. උඹටත් W තුනයි නේ? නෑ මට ඒ තුනයි බං. අපරාධේ බං පේරාදෙණිය කැම්පස් සිලෙක්ට් වුණේ. ජයවර්ධනපුරට යන්නේ එක ලකුණයි මදි වුණේ. ෂි තව පොඩ්ඩක් පාඩම් කරා නම් ජයවර්ධනපුරම යනවනේ. යකෝ දැන් ටිකකට කලින් ගෙන ආ බිස්කට් පැකට් එකේ එක බිස්කට් එකක්වත් නෑනේ. මං දන්නේ නෑ. එහෙනම් මොකಾದ කෑවේ? මම සත්‍ය වශයෙන්ම මම මේ කියන්නේ. සත්‍ය වශයෙන් මං කියන්නේ මම දන්නේ නෑ. මතක තියාගන්න. මම දන්නේ නෑ, මම දැක්කෙත් නැහැ. ඒක හොඳට මතක තියාගන්න. පන්ති ඉවරයි. පොත් වහලා ගෙදර යන්න ලෑස්ති වෙන්න. මේ මගේ පොත බෑග් එකට දාගනින්කෝ. ආ ළමයි ඊළඟ පාඩම කරලා ගන්න. ඈ?